ශක්‍ර දෙවියෝ කියන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. අපේ බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා සෝවාන් ඵලයට පත් වෙනවා. දීඝ නිකායේ තියෙනවා සක්ක පඤ්ඤ කියලා සූත්‍ර දේශනාව. මේ දේශනාවෙන් බණ අහලා අවසන් වෙද්දිම ශක්‍ර දෙවියෝ සෝවාන් ඵලයට පත් වුණා කියලා. ඔබ අහලා ඇති බුදුරජාණන් වහන්සේ මේ ලංකා භූමියේ බුද්ධ ශාසනය ආරක්ෂාව පවරලා තියෙන කාටද? ශක්‍ර දෙවියන්ට කියලා. පිරිනිවන් මංචකයේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට පිරිනිවන් මංචකයේ වැඩ ඉඳලා බුදුහාමුදුරුවෝ ශක්‍ර දෙවියන්ට දේශනා කරන පතිට්ඨිස්සති දේවේන්ද ලංකායම් මම ශාසන. දේවේන්ද්‍රය මගේ පිරිනිවන් පෑමෙන් පස්සේ බුද්ධ ශාසනයේ බොහෝ කාලයක් ලංකා භූමිය තුල ස්ථාවරව පවතිනවා කියන. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාලා අවුරුදු 400ක් යනකොට ඉන්දියාවේ බුද්ධ ශාසනය නැති වුණා. මෝගල් ආක්‍රමණ, මෝගල් කියන්නේ මුස්ලිම් ආක්‍රමණ. පන්සල් ගිනි තිබ්බා, වෙහෙර විහාර ගිනි තිබ්බා. ඔබ අහලා ඇති නාලන්දා විශ්වවිද්‍යාලයේ දහදාහක් හාමුදුරුවරු කපලා කොටලා පණ පිටින් ගිනි තිබ්බා. ගුරුවරු 2500ක්. ඒකේ තිබ්බ දහම් පොත්පත්, පුස්කොළ පොත්, දහම් පොත් මාස 6ක් ගිනි ගත්තා කියන පුස්කොළ පොත් 3ක් තිබ්බා කියන. එතකොට ඔය වගේ කෙලවරක ඉඳන් වෙහෙර විහාර විනාශ කරලා විනාශ කරලා භික්ෂූන් වහන්සේලා කපලා කොටලා මරලා මුළු දඹදිව් තලයේම බුද්ධ ශාසනය නැත්තට නැති කරලා දැම්මා. හැබැයි ලෝකෙ අදටත් බුදුහාමුදුරුවෝ පහළ වෙලා අවුරුදු 2500 ගාණක්, දැන් 2560 ගාණක් පිරිනිවන් පාලා. අදටත් ලෝකෙටම බුදුදහම අරගෙන යන්නේ ලංකාවේ. දැන් අද බුද්ධ ගයාවට ගියත් බුද්ධ ගයා භූමිය ආරක්ෂා කරගෙන ඉන්නේ අපේ ලංකාවෙන් ගිය ස්වාමීන් වහන්සේලා. අද ජේතවනාරාමයේ ඉස්සරහා තියෙන වෙනම ලංකාරාමය කියලා පන්සලක්. එතන ඉඳන් තමයි හාමුදුරුවෝ එතන රැකගෙන ඉන්නේ. කොහේ ගියත් අද බරණැසට ගියත් අනගාරික ධර්මපාලතුමා ගිහිල්ලා ඒවා බේරගෙන එතන පන්සල් හදලා ලංකාවෙන් ගිහිල්ලා තමයි අදත් ඒ සිද්ධස්ථාන ටික හරි බේරලා ආපහු දුන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දකිනවා උන්වහන්සේ පිරිනිවන් පෑවත් අනාගතයේ බුද්ධ ශාසනයේ ලෝකෙ බොහෝ කාලයක් බැබලෙන්නේ ලංකා භූමිය මුල් කරගෙන. ඒ නිසා ශක්‍ර දෙවියන්ට පවරනවා ශක්‍ර දේවේන්ද්‍රය මගේ පිරිනිවන් පෑමෙන් පස්සේ ලංකා භූමියේ බුද්ධ ශාසනය ආරක්ෂා උදෙසා දෙවියන්ට උපකාර කරන්න කියලා. මොකද බුදුහාමුදුරුවෝ පිරිනිවන් පානකොට මාර බලවේග බලවත් වෙනවා. ඒ මාර බලවේග බලවත් වෙනකොට දෙවියන්ට පවරනවා ඒවා උදව් උපකාර කළ ශාසනය ආරක්ෂා වෙනුවෙන් උපකාර කරන්න කියලා.